වචන වලින් කැටයන් දාලා ප්‍රශ්න වලින් තොරන් හදන්න නැතුව මට පැහැදිලි උත්තරයක් දෙන්න මේ කාරණයට. මොකද ඒ වගේ කතා කරනවා නම් මෙතන දිගින් දිගට අපිට විවාද කරන්න නැතුව පක්ෂයක් වුණා නම් දේශපාලනයේ ඉදිරියට යන දර්ශනයක් තියෙනවා. දර්ශනයක් තියෙනවා නම් තා ප්‍රතිපත්ති සම්පාදනයේදී ප්‍රතිපත්ති වැඩදායක වෙන්නේ. ඔබතුමාලා ප්‍රතිපත්ති ගේනවා ලක්ෂ ගණන් කෝටි ගණන් පොත් පුරවලා වාද පිටියේදී වාද හරම කරනවා අනිත් මිනිස්සුන්ගේ හිත් දිනා ගන්න පුළුවන් තර්කවලින්. හැබැයි දර්ශනයක් තියෙනවද දර්ශනයක් නැද්ද ප්‍රතිපත්ති ගේනවද ප්‍රතිපත්ති වලින් තරුණයන්ට වැඩක් වෙනවද ඒ ප්‍රතිපත්ති නැත්තම් ඇයි අද වෙනකන් ජනතා අප්‍රසාදයට පත් වෙන්නේ? ඔබතුමාලාගේ සංවේදී ප්‍රශ්න තරුණයන් ජනතාව වැළඳ ගන්නවා නම් මොකද්ද තමන්ගේ පක්ෂයට වෙලා තියෙන්නේ? මෙතන ඉන්නවා නම් මේ පැත්තේ බැලුවොත් තරුණයෝ තුන් හතර දෙනෙක් එකතු කරගන්න බැරි පක්ෂයකට මොකද්ද ඔය පක්ෂයේ ඉතිහාසය පක්ෂ අනාගතය මට පැහැදිලි උත්තරයක් ලබන්න. බොහොම ස්තුතියි ප්‍රශ්නෙට. ඉඳගෙන ඉන්නේ පුටුවක නිසා මම වෙන මොකක්ද කියන්නේ නැහැ. මොකද වැඩිපුර ගියොත් එහෙම ඉඳගෙන ඉන්නේ වෙන තැනක් කියලා හිතෙයි කියලා මට හිතුණා. මම ඔබට උත්තර දෙන්න. වචන තරං ඔබට උත්තර දෙන්න. අහගෙන ඉන්නකෝ දැන්. ඔව් දැන් අහගෙන ඉන්න ඕනේ. දැන් අපි ප්‍රශ්නේ ඒක තියාගන්න ඕනේ. මේ වචන තරං කතාව මටත් ඕනනම් කැටයන් දාන්න පුළුවන් ඔයාලට වඩා හොඳට. ඒකත් ඉගෙන ගන්න ඔයා. හොඳද? ප්‍රශ්නයක් අහන්න ගුවන් ප්‍රශ්නේ අහන්න ඕනේ. තරුණයෙක් නිසා තමයි අවස්ථාව දුන්නේ. මම කියන්නම් ඒක නිසා තමයි ඔබට මත් කිව්වේ. ඉතාලම නිවැරදිව. අපේ රටේ අධ්‍යාපනයට මුදල් වැඩි වැඩියෙන් වියදම් කරන්න ඕනේ කියලායි කියලා තියෙන්නේ. සෞඛ්‍යයටයි මුදල් වියදම් කරන්න ඕනේ කියලා තියෙනවා. අපේ රටේ ආදායමෙන් දවසට ඩොලර් 2කට වැඩියෙන් ආදායම් ප්‍රමාණය ජනගහනේ 41%. ශ්‍රී ලංකා මහ බැංකු වාර්තාවේ සංඛ්‍යා දත්ත සටහන් වල ගිහිල්ලා බලන්න ගෙදර ඒක දැන් ගන්න පුළුවන්. දවසට ඩොලර් 2කට අඩු ජනතාව 41%. සෞඛ්‍ය පහසුකම් අධ්‍යාපන පහසුකම් ලබා ගැනීම දුන්නට තියෙන බරපතල ප්‍රශ්නයක්. අපේ රටේ අම්මලා අක්කලා ලක්ෂ 14 මාරක් මැද පෙරදිග ගිහිල්ලා කුස්සියල උයනවා. මේ ආණ්ඩුව ඇවිල්ලා ඒක නවත්තන්න නම් අපේ රටේ මානව සම්පත තමයි දියුණු කළ යුතු මානව සම්පත. ඒ දියුණු කළ යුතු මානව සම්පත දියුණු කරන්න රටේ ආර්ථිකයේ නිෂ්පාදන ක්‍රියාවලට එකතු කරගන්න වගේම වැඩි වෘත්තිකයන් ප්‍රමාණයක් අම්මලා අක්කලා ගෙදර තියලා පිටරට යවන්න. අන්න එතකොට තමයි විදේශ විනිමය රට ඇතුළට ගේන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒක කරන්න නම් අධ්‍යාපනයට සල්ලි වෙන් කරන්න ඕනේ. අධ්‍යාපනයට සල්ලි වෙන් කරන්නේ නැතුව මේ වැඩේ කරන්න බෑ. විශ්වවිද්‍යාල ආචාර්යවරු දින 100ක් පාරට බැලලා වැඩවදිනේ කියලා කිව්ව නෝක මොකක්ද? අද විශ්වවිද්‍යාල ආචාර්යවරයෙකුට තමන්ගේ පර්යේෂණය කරන මුදල් ප්‍රමාණවත් වෙන් වෙන්නේ නැහැ. තමන්ගේ ඉහළ අධ්‍යාපන කටයුතු වල මුදල් වෙන් කරන්නේ නැහැ. ඒ වුණාට පස්සේ බුද්ධි ගලණයක් රට ඇතුලේ සිද්ධ වෙනවා. දක්ෂ ගුරුවරු දක්ෂ ආචාර්යවරු රට දාලා යනවා. ඒක නිසා තමයි අධ්‍යාපන ප්‍රමාණවත් මුදල් වෙන් කරන්න කියලා කියන්නේ. එහෙම වෙන් කරාට පස්සේ මොකද වෙන්නේ රට ඇතුලේ? අන්න එහෙම මුදල් වෙන් කරාට පස්සේ තමයි රටේ ඉලක්ක සහගත අධ්‍යාපනයේ අවසාන ප්‍රතිඵලය අවුට්පුට් එක එළියට එන්නේ. ඒ අවුට්පුට් එක එන වෙලාවට තමයි අද තාක්ෂණයේ විෂය හඳුන්වා දීලා තියෙන විශ්වවිද්‍යාල පාසල් වල. ගිය අවුරුද්දේ නම් තාක්ෂණයේ සයන්ස් ෆෝ ටෙක්නොලොජි ඉංජිනේරින් ෆෝ ටෙක්නොලොජි දෙකම දැන් තියෙනවා. හැබැයි තව අවුරුදු දෙකහමාරකින් විශ්වවිද්‍යාලේ මේ ශිෂ්‍යෝ යනවා. අවුරුදු දෙකහමාරකින් මේ ශිෂ්‍යෝ විශ්වවිද්‍යාලයට යනවා. ගියාට පස්සේ ඔහුට කරන්න තියෙන්නේ මොකද්ද? අද උදාහරණ තියෙනවා. රජරට විශ්වවිද්‍යාල වෛද්‍ය පීඨයේ තවමත් ඔබ ගිහිල්ලා බලන්න තරුණේ තවමත් අවශ්‍ය කරන උපකරණ වෛද්‍ය පහසුකම් ටික නැහැ ශිෂ්‍යෙකුට උමා කරපු. ඒ විතරක් නෙමෙයි දවස් 172ක් සමසෞඛ්‍ය පීඨේ තමන්ගේ උපාධි කාලය දික් කරගන්න දවස් 172ක් පාරේ ඉන්න සිද්ධු නැහැ. ඒ තරුණයන් රටක අධ්‍යාපන ප්‍රතිපත්ති හදන්නේ එහෙමනම් රටක වැඩපිළිවෙල ඒකනම් රටේ ඌමනාව ඒකනම් දවස් 172ක් පාරේ තියන්න නෙමෙයි උන්ට තිබුණේ. ඔවුන් ඒ ප්‍රශ්නේ සාකච්ඡා කරලා ඔවුන් විශ්වවිද්‍යාල ගිහින් ඉගෙන ගන්න කියන තිබුණා. ප්‍රශ්නේ තියෙන්නේ සමාවෙන්න එතුමන් උත්තර ගන්න සමාවෙන්න. සමාවෙන්න. ප්‍රශ්නේ උත්තරේ හම්බ වෙනකොට ඉවසන්න පුරුදු වෙන්න. සමාවෙන්න. ඕක තරුණකම නෙමෙයි. ඉවසන්න පුරුදු වෙන්න. ඔය ටී-ෂර්ට් එකක් අඳලා එක්කන් එනකොට හිතුණා තරුණයන් අහගෙන ඉන්නකෝ මම මේ කියන්නේ දැන්. මම කතා කරන්නේ දැන්. හොඳ. ටී-ෂර්ට් එකක් ඔක්කොම එකට අඳලා එනකොට මට හිතුණා ඒක ඇතුලේ තියෙන තරුණකම මොකද්ද කියලා. අහගෙන ඉන්න. මම කියුවේ ඒකයි. නේ? ඒ නිසා තරුණයේ නිදහස් අදහසට අවශ්‍ය කරන තරුණයේ නිදහස් අදහසට අවශ්‍ය කරන ඒ කටයුත්ත කරගෙන යනවා. ඒ අහගෙන ඉන්නවා. ඉතින් උත්තරේ දෙන්න මට වෙලාව තියෙනවා නේද? ඇයි කලබල වෙන්නේ? ඉතින් අහගෙන ඉන්නකෝ මල්ලි. ප්‍රශ්නේ උත්තරේ දෙන්න ඩෝන් ගාලා පොල්ලෙන් ගන්නවා කාට ඔව්ද නැද්ද කියලා උත්තරයක් නෙමෙයි ඇහුවේ. කැටයන් දාලා නේ ප්‍රශ්නේ ඇහුවෙත් මල්ලි. කැටයන් දාලා තමයි මම උත්තර දෙන්නේ. ඒක මගේ අයිතිය. හරි. සමස්ත මන්ත්‍රීතුමා උත්තර දෙන්න. ඒ නිසා අපි තව මිනිත්තුකින් ඉවර කරමු. රස්සා හම්බ වෙන්නේ. සමාවෙන්න. මං කිව්වේ ඉතින් මං කිව්වේ ඉඳගෙන ඉන්නේ පුටුවක් උඩ නෙමෙයි කියලා පේනවා මල්ලි වුණා. ඒ නිසා දැන් අහගෙන ඉන්න. හොඳ. රටක තරුණයට රස්සා හම්බ වෙන්නේ රටක ජනතාවගේ ප්‍රශ්න විසඳන්නේ රටක ආර්ථිකයේ ඒ සඳහා මුදල් වෙන් කරන්නේ. ඒකට මුදල් වෙන් කරන්නේ අද මොකද කරන්නේ?
තනියෙන් ජනාධිපතිරේ රැය ශීර්ෂයේ දවසට ලක්ෂ 234000යි දවසට. හැබැයි දවසට 234000ක් වියදම් කරද්දී සෞඛ්‍ය රැවෙන් කරන මුදල් අවුරුද්දෙන් අවුරුදු අඩු වෙලා. අධ්‍යාපන රැවෙන් කරන මුදල් අවුරුද්දෙන් අවුරුදු අඩු වෙලා. අම්මා තාත්තට සල්ලි ගෙවන්නලා පාසලට. දවසින් දවස සල්ලි ගෙවන්න එක වැඩි වෙලා. මොකක් නිසාද? අධ්‍යාපන ප්‍රමාණවත් සල්ලි නිසා. එහෙම නැතු වුණාට පස්සේ අර ඔබ බලාපොරොත්තු වෙන තරුණයට රස්සාව දෙන්න ඕන කරන වැඩපිළිවෙලක් හැදෙන්නේ නැහැ. රට ඇතුළේ හැදෙන්නේ කර්මාන්ත. ඒකට අන්න අධ්‍යාපනය හදාරලා විශ්වවිද්‍යාලයෙන් එළියට එන තරුණයා හදන්න ඕනේ රටේ දීවර කර්මාන්ත අවශ්‍ය කරන බෝට්ටු ටික රට ඇතුළේ. දැල්ලාම් පන ටික උපකරණ ටික හදන්න ඕනේ රට ඇතුළේ. ඒක හදන්න ඕන කරන දැනුම තියෙන තරුණේ හදන්න ඕන විශ්වවිද්‍යාල පද්ධතියෙන්. ඒ තරුණේ අද හදලා අන්න කොරියානු රස්සාව ඉල්ලලා ගිහිල්ලා උපවාස කරනවා. ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඇයි? ඒ තරුණයා රටේ ආර්ථිකය රුකහා ගන්න අවශ්‍ය කරන වැඩපිළිවෙලක් නැහැ. අන්න ජනතා විද්‍යාල කියලා තියෙනවා ඒක. අන්න ජනතා විද්‍යාල ප්‍රතිපත්ති මාලාවක් ඉදිරිපත් කරලා තියෙනවා. වැඩපිළිවෙල කියලා තියෙනවා. රටේ අධ්‍යාපන මුදල් වෙන් කිරීම තමයි අපේ රටේ 1 වර්ග කිලෝමීටර 332ක් ජීවත් වෙන ජනතාව. 1 වර්ග කිලෝමීටර. ඒක තමයි අපේ දැවැන්තම සම්පත මානව සම්පත. වෙන් කරන්න ඕනේ මානව සම්පත ප්‍රමාණවත් මුදල්. ඒ වෙන් කරාට පස්සේ තමයි ඒ මානව සම්පත දියුණු සම්පතක් බවට පත් කරාට පස්සේ අම්මලා තාත්තලා පිටරට යන එක නවත්තලා අම්මලා අක්කලා පිටරට යන එක නවත්තලා කුස්සියවල වළං හොදන්න යන එක නවත්තලා දරුවොත් එක්ක ගෙදර තියලා ඉගෙනගත්ත තරුණ තරුණ රටයවල වෘත්තික හැටියට හෙදියෝ ගුරුවරු නැත්තම් නර්ස්ලා නැත්තම් ඉංජිනේරුවෝ තාක්ෂණ ශිල්පීන් හැටියට රටයවල රට විනිමය ගේන්න පුළුවන්. අවුරුදු පහකින් යුද්ධ ඉවරලා අවුරුදු පහ යුද්ධ ඉවරලා එක සැලැස්මක් තියනද මේකට? අඩුම ගාන විශ්වවිද්‍යාල අධ්‍යාපන මුදල් වෙන් කරන එක සැලැස්මක් තියනද ඔබ ආණ්ඩුවට? හැබැයි එහෙම නැතුව යනකොට ඔබ අහපු ප්‍රශ්නෙට උත්තරේ ඉතාම කෙටියෙන් තියෙන තවත් එකක්. ජනතා විද්‍යාල ප්‍රතිපත්ති මාලාව පස්සෙ වැඩ පිළිවෙල ඉදිරිපත් කරලා තියෙනවා. ප්‍රතිපත්ති මාලාව හදලා තියෙනවා. රට හදන්නේ කොහොමද කියලා තියෙනවා. රටේ හොරකම වංචාව දූෂණයට විරුද්ධව වැඩ කරන්නේ කොහොමද කියලා තියෙනවා. ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරන්නේ කොහොමද කියලා තියෙනවා. හිතුනහම රැට හෙට උදේ අග්‍රනිෂ්කාරවරයා ඉවත් කරන්න ඕනේ කියලා රටේ නීතිර පයින් ගහන කෙනෙකුට ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කරපු සමාජයක් හදන්න ඒ සඳහා මහජන බලය ගොඩනැගීම සඳහා වෙච්ච ව්‍යාපාරයේ කොටස් කරුව බවට ඔබට බලන්න අවශ්‍ය නම් තරුණයෝ ඔබට බලන්න අවශ්‍ය නම් තරුණයෝ මේ 27 වෙනිදා 27 වෙනිදා විහාර මහදේවියකට ඔබට පෙන්වන්නම් අපේ රටේ තරුණයෝ